ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සිළු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඔයා 1 star hotel ගැන අහලා ඇති, 2 star hotel ගැන අහලා ඇති, 3 star hotel ගැන අහලා ඇති, 4 star hotel ගැන අහලා ඇති, 5 star hotel ගැන අහලා ඇති. ඒ වගේ hotel වර්ග ගැන ඔයා අනිවාර්යයෙන්ම අහලා ඇති. ඒ star එක අනුව guest කෙනෙකුට හම්බ වෙන facilities මොනවද කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් කතා කරන්න ඕන කියලා තමයි හිතුවේ. ඒ නිසා තමයි මේ වීඩියෝ කරන් ආවේ. මේ වීඩියෝට අදාළ වෙනම ආටිකල් එකක් මම පබ්ලිෂ් කරලා තියෙනවා මගේ වෙබ්සයිට් එක හරහා www.chefstyle.com කියන වෙබ්සයිට් එකෙන් ඔයගොල්ලන්ට ආටිකල් එක බලා ගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ඊට අදාළ ලින්ක් එකත් මම දාලා තියන්නම්. වීඩියෝ පටන් ගන්න කලින් මම ඔයගොල්ලන්ගේ රික්වෙස්ට් එකක් කරන්න කැමතියි. මම මේ රික්වෙස්ට් එක කරන්නේ කවුරු හරි පිටරට ඉන්නවා නම් මේ වීඩියෝ එක බලනවා හොටෙල් ස්කූල් එකකින් වගේ බලනවා නම් මම ඔයගොල්ලන්ගේ පොඩි රික්වෙස්ට් එකක් කරන්න කැමතියි. අපේ පැත්තේ ඉස්කෝලයක් තියෙනවා. ඒ ඉස්කෝලේ 600 ගණක් ඉන්නවා. 600 ගණන් 100 ගණක් විෂයන් 3ක් ලියන්නේ එක පොතේ. කවුරු හරි සහයෝගයක් දෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරේ දාලා තියන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් කෝලයක් දෙන්න. සාමාන්‍ය හොටෙල් ස්කූල් එකකින් වගේ මට කෝල් කරුවොත් මම ඕගොල්ලන්ට සම්පූර්ණ මාසයක් පුරා හැම වීඩියෝ එකකම මම නොමිලේ ඕගොල්ලන්ට ප්‍රොමෝෂන් ලබා දෙනවා. කිසිම මුදලක් අය කරන්නේ නැතුව උදව්වක් විදියට පොට්ටියක් ලබා දෙන්න ගොඩක් වටිනවා. ඒ වෙනුවෙන් මම ඕගොල්ලන්ට නොමිලේ ප්‍රොමෝෂන් ලබා දෙනවා. මොකද අපේ පැත්ත ඉතාමත් දුෂ්කර පැත්තක්. මාත් පුළුවන් විදියට මම උදව් කරනවා ඒගොල්ලන්ට. මොකද මට ලොකු ආර්ථිකයක් නැහැ. 100%ක් මට ඒගොල්ලන්ට උදව් කරන්න. මම ඕගොල්ලන්ගේ උදව් උපකාර බලාපොරොත්තු වෙනවා. chefලට එඩියුකේට් කරන ලංකාවේ එකම YouTube channel එක තමයි මේ chefstyle YouTube channel එක. ඔය අනාගතයේදී ප්‍රොෆෙෂනල් chef කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් මේ channel එක දැම්ම subscribe කරන්න. ඔයාගේ දැනුමට අවශ්‍ය කරුණු කාරණා ගොඩක් කතා කරලා තියෙනවා මේ වෙද්දි chefstyle YouTube channel එක හරහා. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන්ම chefලා වෙන්න කැමති ඇති. යට බලන්න share කරන්න අමතක නොකර මේ වීඩියෝ like එක දාලා යන්න. අපි කවුරුත් දන්න කාරණා තමයි hotel එකේ rate වැඩි වෙන්න තමයි guestලට හම්බ වෙන facilities වැඩි වෙන්නේ. ඒ hotel එකෙන් එහෙම නැත්නම් restaurant එකෙන් අපිට දෙන සර්විස් එක මත තමයි මේ ස්ටාර් රෙකමන්ඩ් කරන්නේ ඒ ආයතනය විසින්. ඒ ආයතන කියන්නේ HRACC කියන ආයතනය තමයි සාමාන්‍යයෙන් මේ රේටිං ලබා දෙන්නේ. hotel, restaurant, approval, classification, community. ඒ ආයතන තමයි මේ hotel වලට, restaurant වලට මේ ස්ටාර් සහතිකය ලබා දෙන්නේ. මේක මේ ජාත්‍යන්තර පිළිගත් ආයතනයක්. ලෝකේ ඕනම රටක මේ ආයතන පිළිගන්නවා. ඒ ආයතන විසින් තමයි hotel වල වර්ගීකරණය කරන්නේ. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා hotel එකේ 1 star hotel එකකින් ඕගොල්ලන්ට හම්බ වෙන පහසුකම් මොනවද? 2 star hotel එකකින් ඕගොල්ලන්ට හම්බ වෙන පහසුකම් මොනවද? 3 star hotel එකකින් හම්බ වෙන පහසුකම් මොනවද? ඒ වගේ කරුණු කාරණා කීපයක් කතා කරන්න යනවා. සහ සාමාන්‍ය මේ වෙද්දි ලංකාවේ hotel එකක 1 star hotel එකක මේ වෙද්දි prices කීයද? ඊපස්සේ 2 star hotel එකක prices කීයක් විතර වගේ වෙනවද? ඒ වගේ කරුණු කාරණා තමයි ඉතාමත් සරලව තමයි කතා කරන්න යන්නේ. සම්පූර්ණම ඩීටේල් ඇතුව මම ආටිකල් එකක් පළ කරලා තියෙනවා chefstyle.com එක හරහා. වැඩිදුර ඉගෙන ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පළලෙහා තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඒ ආටිකල් එක කියවන්න. අපි ඉස්සෙල්ලාම කතා කරමු 1 star hotel එකකින් අපිට හම්බ වෙන පහසුකම් මොනවද කියලා. පහසුකම් විදිහට ගත්තොත් ලොකු පහසුකමක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. අපිට ටී, කොෆි, ඊපස්සේ සුගර්, hot water ඒ වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. සහ ලොකරයක් අපිට හම්බ වෙනවා අපේ වටිනා කියන දේවල් දාන්න. wallet එක, watch එක, jewelry වගේ දේවල් ආරක්ෂාකාරී විදිහට තියන්න අපිට මොකක් හරි ලොකරයක් හම්බ වෙනවා. password එකක් තියෙන ලොකරයක් තමයි අපිට හම්බ වෙන්නේ. ඊට පස්සේ අපිට TV එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ බොහෝ දුරට. ඊට පස්සේ ටෙලිෆෝන් එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ room service අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් අපිට early breakfast එකක් බලා ගන්න පුළුවන්. පොඩි breakfast එකක් සාමාන්‍ය රුපියල් 150කින් 200කින් විතර වගේ කවා වෙන අපිට බ්‍රෙක්ෆාස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒකට පාන් පිටි දෙකක්, බටර්, ඊට පස්සේ එග් එකක් වගේ දෙයක් බලා ගන්න පුළුවන් අපිට. අපිට රෙස්ටුරන්ට් එකක් බලා ගන්න වෙන්නේ නැහැ 1 star hotel එකකින්. අපිට එළියෙන් තමයි කෑම ගෙනල්ලා කන්න වෙන්නේ. ඒකට වෙනම ඩයිනින් හෝල් එකක් තියෙනවා. එතනින් වාඩි වෙලා අපේ ලන්ච් එක, ඩිනර් එක, බ්‍රෙක්ෆාස්ට් එක ඒ වගේ දේවල් කන්න පුළුවන්. බොහෝ දුරට කාමරයට ගෙනල්ලාත් අපිට කන්න පුළුවන්. කිසිම බාධාවක් නැහැ. Wi-Fi අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය 1 star hotel එකක් සාමාන්‍ය room 5-10 අතර වගේ ප්‍රමාණයක් තමයි සාමාන්‍ය 1 star hotel එකක තියෙන්නේ. සමීප ආරක්ෂක පහසුකම් යටතේ අපිට බලා ගන්න පුළුවන් කොමඩ් එකක්, සින්ක් එකක්, ඊට පස්සේ shower එකක්, ඒ වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව කිසි දෙයක් අපිට හම්බ වෙන්නේ නැහැ. රුපියල් 700ක් රුපියල් 3000 අතර වගේ මුදලක් ඔයගොල්ලන්ට වැය වෙයි 1 star hotel එකක. ඊට පස්සේ අපි 2 star hotel එකක් ගැන කතා කරුවොත් අපිට 2 star hotel එකේ හම්බ වෙනවා හොඳ ඇඳක් හම්බ වෙනවා. ඊට පස්සේ TV එකක් හම්බ වෙනවා. ටෙලිෆෝන් එකක් නම් සමහර විට බලා ගන්න බැරි වෙයි. නමුත් අපිට room service එකක් බලා ගන්න පුළුවන් වෙයි. පොඩි buffet එකක් බලා ගන්න පුළුවන් වෙයි. පොඩි restaurant එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලට cupboard බලා ගන්න පුළුවන් වෙයි. locker room එකක් බලා ගන්න පුළුවන් වෙයි. 1 star hotel එක වගේම ඔයගොල්ලන්ට breakfast එකක් බලා ගන්න පුළුවන් වෙයි room service එකක් විදිහට. 2 star වගේ hotel එකක් රුපියල් 800ක්
රුපියල් 4000ත් අතර වගේ මුදලකට මේ කාලේ වුණ ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මේ 2 star කියන හොටෙල් එක ගොඩක් දුරට යූස් කරන්නේ මේ ට්‍රැවල් කරන කට්ටිය, බ්ලොග් කරන කට්ටිය, ඒ වගේ කට්ටිය තමයි ගොඩක් දුරට මේ 2 star level එකේ හොටෙල් යූස් කරන්නේ. සාමාන්‍ය ඒගොල්ලන්ගේ මුදලට හරියන ගොඩක් පහසුකම් ලබා ගන්න පුළුවන් මේ 2 star level එකේ හොටෙල් එකකින්. ඊට පස්සේ අපි 3 star hotel සම්බන්ධව කතා කරුවොත් අපිට TV එකක් බලා ගන්න පුළුවන්, ටෙලිෆෝන් බලා ගන්න පුළුවන්, hot water වගේ දේවල් බලා ගන්න පුළුවන්, pool එකක්, dining room එකක්, buffet එකක්, අලහකට kitchen එකක්, ඊට පස්සේ outlet එක outlet තියෙනවා, sandwich corner, ඊට පස්සේ burger corner, ඒ වගේ corners බලා ගන්න පුළුවන්. ඊට පස්සේ room service බලා ගන්න පුළුවන්, magazine වගේ දේවල් බලා ගන්න පුළුවන්, newspaper, ඒ වගේ දේවල් room එකටම එනවා. ඒ වගේ පහසුකම් තමයි සාමාන්‍ය මේ 3 star hotel එකක තියෙන්නේ. සාමාන්‍ය මුදලක් හැට කරන්න පුළුවන් පුද්ගලයෙකුට හොඳ ඔප්ෂන් එකක් තමයි මේ 3 star hotel experience එක. සාමාන්‍ය රුපියල් 10000 රුපියල් 75000 විතර වගේ මුදලක් ඔයගොල්ලන්ට වැය වෙනවා සාමාන්‍ය 3 star level එකේ hotel එකකට යන්න. ඊට පස්සේ 4 star hotel සම්බන්ධව කතා කරලා අපිට බලා ගන්න පුළුවන් spa එකක් බලා ගන්න පුළුවන්, ඊට පස්සේ saloon බලා ගන්න පුළුවන්, gym එකක් බලා ගන්න පුළුවන්, blanket room බලා ගන්න පුළුවන්, ඊට පස්සේ swimming pool එකක් බලා ගන්න පුළුවන්, swimming pool එකක් හෝ දෙකක් තුනක් ඒ වගේ swimming pool ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ room service, business center, international call වගේ දේවලුත් බලා ගන්න පුළුවන් මේ 4 star level එකේ hotel එකකින්. 4 star hotel අදාළ වෙන්නේ මේ semi luxury කියන category එකට තමයි මේ 4 star hotel අදාළ වෙන්නේ. 4 star hotel එකක experience එක ගන්න පුළුවන් ඕගොල්ලන්ට රුපියල් 35000 රුපියල් ලක්ෂ 5ත් 6ත් අතර වගේ මුදලකට ඕගොල්ලන්ට 4 star hotel එකක් experience කරන්න පුළුවන්. මගේ ඊළඟ වීඩියෝ මොකක්ද කරන්න කියලා මම ඔයගොල්ලන්ට ඔප්ෂන් තුනක් ලබා දෙන්නම්. පළවෙනි ඔප්ෂන් එක තමයි cooking method ගැන ඔයා දැනගන්න කැමති නම් අංක 1 කියලා comment section එකේ comment එකක් දාලා යන්න. දෙවෙනි ඔප්ෂන් එක විදිහට ඔයා chef කෙනෙක් විදිහට YouTube channel එක පටන් ගන්න කැමති නම් අංක 2 කියලා comment section එකේ comment එකක් දාලා යන්න. ඒ හරහා මම උගන්වන්න යනවා කොහොමද YouTube channel එකක් හදන්නේ, කොහොමද email එකක් හදන්නේ, email එක කොහොමද channel එකක් විදිහට convert කරන්නේ, කොහොමද අපි videos upload කරන්නේ, කොහොමද tag දාන්නේ, කොහොමද thumbnail දාන්නේ, ඒ වගේ ගොඩක් කරුණු කාරණා කතා කරන්න යනවා YouTube channel එකක් හදන වීඩියෝ එකෙන්. ඊට පස්සේ තුන්වෙනි ඔප්ෂන් එක විදිහට මම ඔයගලන්ට දෙනවා ඔය අලුතෙන් පේස්ට්‍රි වගේ රැකියාවට යන්න හිතන් ඉන්නවා නම් ඔයා දෙන්න ඕන මෙනු මොනවද කියලා දැනගන්න කැමති නම් අංක 3 කියලා comment section එකේ comment එක දාන්න යන්න. මම කතා කරන අන්තිම හොටෙල් වර්ගය තමයි 5 star hotel. 5 star hotel එකකින් අපිට බලා ගන්න පුළුවන් අර වගේම දේවල් බලා ගන්න පුළුවන්, gym එකක්, saloon එකක්, spa එකක්, ඊට පස්සේ swimming pool, international call, ඊට පස්සේ wedding hall, blanket hall, meeting room, ඊට පස්සේ conference room, business meeting වලට වෙනම apartment, bar එකක්. bar ගැන කතා කරද්දී අපිට මට අමතක වෙච්ච කාරණා තමයි 3 star hotel වල ඉඳන් bar බලා ගන්න පුළුවන්. 3 star වල, 4 star වල, 5 star වල අනිවාර්යෙන් bar තියෙනවා. මට කියන්න අමතක වෙච්ච කාරණයක්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් shopping mall බලා ගන්න පුළුවන් 5 star hotel ඇතුලේ. ඒ කියන්නේ එක branded වලට අදාළ shopping mall බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් Odell වගේ ඒ වගේ showroom තියෙනවා. ඊට පස්සේ Nike, Adidas වගේ showroom තියෙනවා මේ 5 star hotel ඇතුලේ. ජීවිතේ කවදාද enjoy කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඔයා plan කරන්න 5 star hotel එකට යන්න. වෙනස්ම විදිහේ අත්දැකීමක් වෙයි 5 star hotel එකක් හරහා. සාමාන්‍ය 5 star hotel එකක experience එක ගන්න පුළුවන් අපිට රුපියල් ලක්ෂයෙන් ඉඳන් ලක්ෂ 10 15 වුණත් තියෙනවා සාමාන්‍ය 5 star, super 5 star luxury hotel category එකට තමයි මේ 5 star hotel අදාළ වෙන්නේ. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා යන්න. ඕගොල්ලන්ගේ like එක තමයි මට subscribe එකට වඩා වැදගත් වෙන්නේ. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ videos බලන්න කැමති ඇති. එයාලා share කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිලෙන්නම්. මම chef Milan.